යුක්‍රේනයේ සියලුම කලාප වෙත පෙබරවාරි 24 වෙනිදා විහිසුණු මට්ටමේ ප්‍රහාර මාලාවක් දියත් කිරීම සඳහා රුසියාව සැලසුම් සකස් කරමින් පවතින බව හෙළි කර තිබෙනවා. යුක්‍රේන ආරක්ෂක අමාත්‍ය ඔලෙක්සි රෙස්නිකෝව සඳහන් කළේ යුක්‍රේන ආක්‍රමණයට වසරක් සම්පූර්ණ වීම තුල මෙම තීරණාත්මක ප්‍රහාරයට රුසියාව සැරසෙන බව බොද්ධ්‍යංශයේ නවතම වාර්තා තුලින් හෙළි කළ බවයි. මෙහිදී යුක්‍රේනයේ සියලුම ප්‍රධාන නගර වෙත නොනවතින මට්ටමේ ප්‍රහාර මාලාවක් එල්ල කිරීම සඳහා රුසියානු හමුදාවන්ට නියෝග ලබා දී පවතින බව හෙළි කර තිබුණා. මෙහිදී කියව අගනුවර සම්පූර්ණ මට්ටමින් අඩපණ කිරීම ප්‍රධානතම සැලසුම බවට පත්ව පවතින බවයි ඔලෙක්සි රෙස්නිකෝ සඳහන් කළේ. රුසියානු හමුදා මාණ්ඩලික ප්‍රධානි ජෙනරාල් වැලරි ජෙරසිමෝ මෙය ඍජු මට්ටමින් අධීක්ෂණය කරමින් පවතින බවද හෙළි කර තිබෙනවා. මෙහිදී මිසයිල් ප්‍රහාරවලට අමතරව යුක්‍රේනයේ ඉදිරි ආරක්ෂක වළල්ලේ සියලු කලාප වෙත රුසියානු හමුදා ගොඩබිම් ප්‍රහාර දියත් කිරීමටද සැලසුම් කර පවතින බවයි අනාවරණ කළේ. මාර්තු මාසයේ අවසන් වීමට පෙර ඩොනෙට්ස් කලාපය සම්පූර්ණ මට්ටමින් මුදා ගැනීම සඳහා රුසියානු හමුදාවන් වෙත නියෝග ලබා දී පවතින බවද හෙළි කර තිබුණා. මෙම තීරණාත්මක මට්ටමේ ප්‍රහාරය වැළැක්වීම සඳහා හදිසි මට්ටමින් යුක්‍රේනයේ වෙත ආයුධ සපයන ලෙසයි බටහිර මිත්‍ර පාර්ශ්වයන් වෙත යුක්‍රේනය දැනුම් දී තිබුණේ. යුද අධ්‍යයන පිළිබඳ ජාත්‍යන්තර ආයතනය ප්‍රකාශ කළේ රුසියාව දෙවැන්ත මට්ටමේ පියවරකට යොමු වීමට සූදානම් බව තහවුරු වෙමින් පවතින බවයි. මෙය යුක්‍රේනයේ වෙත සුබවාදී නොවනු ඇති බව නවතම වාර්තාවක් තුළින් පවසා තිබෙනවා. යුක්‍රේනයේ වෙත අයන්ඩෝම් වර්ගයේ ගුවන් ආරක්ෂණ පද්ධතිය ලබා දීම සඳහා මේ වන විට සලකා බලමින් පවතින බව ඊශ්‍රායලය පවසනවා. CNN පුවත් සේවය සමග සම්මුඛ සාකච්ඡාවකට එක් වෙමින් ඊශ්‍රායල අග්‍රාමාත්‍ය බෙන්ජමින් නෙතන්‍යාහු මේ බව අනාවරණ කළා. යුක්‍රේනයේ වෙත එල්ලවන හානිකර ප්‍රහාර වැළැක්වීම සඳහා අයන්ඩෝම් පද්ධතිය ලබා දීමට සාකච්ඡා සිදු කරන බවයි හෙළි කර තිබුණේ. ගත වූ වසරේදී අයන්ඩෝම් පද්ධති ලබා දෙන ලෙස යුක්‍රේනය සිදු කළ ඉල්ලීම ඒවක ඊශ්‍රායලයේ පැවති ආණ්ඩුව විසින් බැහැර කර තිබුණා. රුසියාව සමග සම්බන්ධතා තර කර ගැනීම සඳහා එම පියවර අනුගමනය කර තිබූ බවයි හෙළි කර තිබුණේ. ඉරානය විසින් රුසියාව වෙත ආයුධ සපයන බැවින් යුක්‍රේනය වෙත ආයුධ සපයීමට ඊශ්‍රායලය සූදානම් බවයි ප්‍රකාශ කළේ. මේ සමග අයන්ඩෝම් පද්ධති යුක්‍රේනය වෙත ළඟා වුවහොත් රුසියාවේ මිසයිල් ප්‍රහාර වැළැක්වීම සඳහා ඉහළම මට්ටමේ ශක්්‍යතාවයක් හිමිවන බවද දැනුම් දී තිබෙනවා. මෙය රුසියානු ඊශ්‍රායල සම්බන්ධතා වෙත අහිතකර මට්ටමින් බලපෑමේ හැකියාවක්ද පවතින බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා සඳහන් කළේ. රුසියාව විසින් ඉස්කන්ඩර් වර්ගයේ බැලස්ටික් මිසයිල් ලබා දුන් බව බෙලරුසියාව මුල් වරට පිළිගෙන තිබෙනවා. ඒ රට ජනපති ඇලෙක්සැන්ඩර් ලුක්ෂෙන්කෝ ප්‍රකාශ කළේ ඕනෑම ගැටුමකට මුහුණ දිය හැකි ප්‍රමාණවත් මිසයිල් රුසියාව විසින් බෙලරුසියාව වෙත සැපයූ බවයි. බටහිර ප්‍රහාරයකින් ආරක්ෂා වීම සඳහා මෙම ස්කැන්ඩර් වර්ගයේ බැලස්ටික් මිසයිල් සපයා පවතින බව හෙළි කර තිබුණා. නේටෝ සංවිධානයේ හරහා බෙලරුසියාව වෙත අඛණ්ඩ මට්ටමේ තර්ජන වර්ධනය වන බවයි බෙලරුසියානු ජනපති ප්‍රකාශ කළේ. මෙම තර්ජනයට සාර්ථක මට්ටමින් මුහුණ දීම සඳහා න්‍යෂ්ටිකවී තම රාජ්‍ය වෙත ලබා දෙන ලෙස බෙලරුසියානු ජනපතිවරයා රුසියානු ජනපති විලැද්මීර් පුටින් වෙත දැනුම් දී තිබුණා. මේට ප්‍රතිචාර ලෙස න්‍යෂ්ටිකවී වෙනුවට න්‍යෂ්ටික යුදෙහි රැඳවිය හැකි ස්කැන්ඩර් වර්ගයේ මිසයිල් සපයා තිබෙනවා. බෙලරුසියාවේ ආරක්ෂාව රුසියාව සමානව සලකන බැවින් මෙම මිසයිල් ලබා දීම සිදු කර පවතින බවයි රුසියාවේ ටාස්ක් ෆෝස් සේවය සඳහන් කළේ. බටහිර ඕස්ට්‍රේලියානු කාන්තාරය තුළදී අතුරුදන්ව තිබූ දැඩි විකිරණශීලී කැප්සියුලයක් යළිය සොයා ගැනීමට ඕස්ට්‍රේලියාවේ පර්යේෂණ කණ්ඩායම් සමත්ව තිබෙනවා. මෙම භයානක මට්ටමේ විකිරණශීලී කැප්සියුලය ට්‍රක් රථයක් මගින් ආරක්ෂිතව ප්‍රවාහනය කරමින් තිබියදී අස්ථානගතව තිබූ බව හෙළි කර තිබුණා. මිනිස් නියපොත්තකට වඩා කුඩා මෙම විකිරණශීලී කැප්සියුලය සැලකිය යුතු කලාපයක් වෙත විකිරණ අවදානමක් මතු කළ හැකි බවයි
හෙලිකර තිබුණේ මෙම කැප්සියුලේ ආස්ථානගත වීමෙන් පසු කලාපයේ වෙත පුද්ගලයන් ගමන් කිරීම සීමා කරමින් මෙය සොයා ගැනීම සඳහා විශේෂ පරීක්ෂණ ආරම්භා තිබුණා මෙහිදී කිලෝමීටර 1400ක කලාපයක් තුල පරීක්ෂණ කටයුතු සිදු කර තිබූ අතර මෙහිදී කැප්සියුලේ හඳුනා ගැනීමට සමත් වූ බවයි ප්‍රකාශ කළේ මෙම අවදානම් මට්ටමේ කුඩා විකිරණ කැප්සියුලේ ඕස්ට්‍රේලියාවේ හමුදාව භාරයට පත් කර තිබෙනවා මෙහිදී පුද්ගලයන් විකිරණ අවදානමකට ගොදුරු වී ඇද්දයි බේදක්වා නිල මට්ටමින් ප්‍රකාශ කළ නොහැකි බවයි ඕස්ට්‍රේලියානු රජය ප්‍රකාශ කළේ මේ ආස්ථානගත වීම සම්බන්ධයෙන් විශේෂ පරීක්ෂණ ක්‍රියාත්මක බවද ඕස්ට්‍රේලියානු බලධාරීන් නිවේදනය කළා කොරියානු වර්ධත් ද්වීපයේ දෙවන්ත ආයුධ ගබඩාවක් බවට පත් කිරීමට ඇමරිකාව කටයුතු කරමින් පවතින බව උතුරු කොරියාව පවසනවා උතුරු කොරියානු විදේශ අමාත්‍යාංශය සඳහන් කළේ මේ සමග කොරියානු අර්ධ ද්වීපය තුල යුද අවදානම නියමිත සීමාව ඉක්මවා වර්ධනය වෙමින් පවතින බවයි ඇමරිකානු ආරක්ෂක ලේකම් ලොයිඩ් ඔස්ටින්ගේ දකුණු කොරියානු සංචාරයේ තුල ඇමරිකාවේ බෝම්බ හෙළන යානා දකුණු කොරියාවේ රඳවන බවට නිල මට්ටමේ දැනුම් දීමක් සිදු කර තිබුණා. මේට ප්‍රතිචාර දක්වමින් උතුරු කොරියානු රජය මෙම අනතුරු ඇඟවීම නිකුත් කර පවතින බවයි KCNA පුවත් සේවය ප්‍රකාශ කළේ. මේ යටතේ ඇමරිකාවේ B1B බෝම්බ හෙළන යානා ස්ථිර මට්ටමින් දකුණු කොරියාව තුල රඳවන බව දැනුම් දී තිබුණා. වතුවන ඕනෑම මට්ටමක තර්ජනයක් තුල න්‍යෂ්ටිකව ඇතුළු ඕනෑම ආයුධයක් භාවිත කිරීමට නොපැකිලෙන බවයි උතුරු කොරියානු විදේශ අමාත්‍යාංශය ප්‍රකාශ කළේ. මේ අතර දබල මන්දිරය නිවේදනයක් මගින් සඳහන් කළේ ඇමරිකාව උතුරු කොරියාවට එරෙහිව කටයුතු නොකරන බවයි. කොරියානු රාජ්‍යයන් දෙක අතර සාමය උදා කිරීම සඳහා ඇමරිකාව අඛණ්ඩව පෙනී සිටින අතර දකුණු කොරියාවේ ආරක්ෂාව තහවුරු කිරීමට කැපවෙන බවද දැනුම් දී තිබුණා. ඇන්ටාක්ටිකාවේ ගවේෂණ සිදු කරන ඉතාලි නෞකාවක් මුල්වරට ඇන්ටාක්ටිකාවේ දකුණු කලාපය වෙත යාත්‍රා කිරීමට සමත්ව තිබෙනවා. රොයිට පුවත් සේවයේ නවතම වාර්තාවක් තුළින් සඳහන් කළේ වෙන් පෙර මිනිසා ළඟාවී නොතිබූ කලාපයක් වෙත මෙම නෞකාව යාත්‍රා කර පවතින බවයි. ඉතාලියේ සාගර විද්‍යා අකඩමියට අනුව රෝස් මුහුදේ 78 වන කණ්ඩාංක වෙත ලෝරා බාසි නෞකාව ළඟාවී පවතින බව හෙළි කර තිබෙනවා. මේට පෙර මෙම කලාපය දැවැන්ත ප්‍රමාණයේ ග්ලැසියර වලින් වැසී පැවති අතර මේ වන විට එම ග්ලැසියර සම්පූර්ණ මට්ටමින් දිය වී පවතින බව හෙළි කර තිබෙනවා. නෞකාවේ කපිතාන් ෆ්‍රැන්කෝ සෙඩ්මාක් සඳහන් කළේ මෙම ජයග්‍රහණය පිළිබඳ සතුටු වන අතර දෙවැන්ත ග්ලැසියර දියවී යාම සම්බන්ධයෙන් කණගාටු වන බවයි 2017 දී මෙම කලාපයට ඇතුළු වීමට ග්ලැසියර මගින් බාධා මතුව තිබූ බවද දැනුම් දී තිබුණා. මෙහිදී පර්යේෂකයන් ඇතුළු වූ සාගර කලාපය තුළ මේට පෙර වාර්තා වී නොතිබූ මුහුදු ජීවීන් සහ ඒක සෛලිය ඇල්ගේ වර්ග පවතින බව දැනුම් දී තිබෙනවා. තායිවානයේ රෝහල් පද්ධතිය තුළ හදිසි තත්ත්වයක් මතුව පවතින බව දැනුම් දී තිබෙනවා. තායිවානයේ පුරා හදිසි මට්ටමේ හෘදයාබාධ සහ ආඝාත තත්ත්වයන් වර්ධනය වෙමින් පැවතීම තුළ රෝහල් පද්ධතියේ දැඩි සත්කාර ඇඳන් නිමාවට පත්ව පවතින බවයි තායිවාන බලධාරීන් ප්‍රකාශ කළේ. වේගවත් මට්ටමින් වර්ධනය වන කොරෝනා ආසාදිතයන් සමග මෙම අසාමාන්‍ය මට්ටමේ හෘදයාබාධ වාර්තා වන බවයි හෙළි කර තිබුණේ. සමග තායිවානයේ රෝහල් පද්ධතිය තුළ අසාධ්‍ය තත්ත්වයට පත්වන රෝගියෙකුට ප්‍රතිකාර ගැනීමට පවා සැලකිය යුතු කාලයක් බලා සිටීමට සිදුව පවතින බව හෙළි කර තිබෙනවා. මෙම තත්ත්වය තුළ අසාධ්‍ය මට්ටමේ රෝගීන් රැසක්ම ප්‍රතිකාර නොලබා මරණයට පත්වන බවයි හෙළි කර තිබුණේ. තායිවානය තුළ වර්ධනය වන අසාමාන්‍ය හෘද රෝගී තත්ත්වයන් පිළිබඳ විශේෂ පරීක්ෂණ ආරම්භ කර පවතින බවද දැනුම් දී තිබෙනවා. මෙය ඍජු මට්ටමින් කොරෝනා ආසාදන වෙත සම්බන්ධ බවයි මේ දක්වා සිදු කළ පරීක්ෂණ මත හෙළි කර ඇත්තේ. ඕස්ට්‍රේලියාවේ භාවිත කරන මුදල් නෝට්ටු තුල පවතින බ්‍රිතාන්‍යයේ දෙවන එලිසබෙත් මහරජිනගේ රුව එම මුදල් නෝට්ටු තුලින් ඉවත් කරන බව දැනුම් දී තිබෙනවා. නිවේදනයක් තුලින් ඕස්ට්‍රේලියානු මහා බැංකුව සඳහන් කළේ ඕස්ට්‍රේලියාවේ ආදිවාසීන්ගේ අයිතීන් තහවුරු කරන සංස්කෘතිකාංගයන් මෙම මුදල් නෝට්ටු වෙත
प्रकाश कले ऑस्ट्रेलिया ब्रितान्य किरीटेन बवटे नवतम वट्टमे विरोधता रेल्ला क्रियात्मक वन अतर तुर बेम तीरणेट एलंब तिबेनवा बेवन विटात ऑस्ट्रेलिया नवसीलांते ऐतुलु राज्यान दुलहाक ब्रितान्य किरीटे यटते नामिकव पालने वन अतर एय इवात किरीमट काले एलंब पवतिन बवाई ऑस्ट्रेलियानु जनताव पवसा तिबुने लोव वटा वेदगत पुवा देनगन्न लंका ए न्यूज सब्सक्राइब करन्न नवतम वीडियो संधा पहात सीनुवे बोत्तम सक्रिय करन्न।